Hello, good morning. පොඩි දෙයක් කියන්න ආවේ again. Um, මට තේරෙන්නේ නැති දෙයක් ගැන අහන්න ආවේ. මේ අපි පරණ අපේ තිබිච්ච පරණ දේශපාලන පක්ෂ දෙක, මාරුවෙන් මාරුවට වෙච්ච පක්ෂ දෙක, අපි වයසකට ඇවිල්ලා ඉද්දි අපිටම තේරෙනවා නම් මුන් එක්ක දේශපාලන ගමනක් නෑ, මුන් අපිම බිමින් තියලා තියෙන්නේ. අපි බිමින් තියලා මුන් එක්ක රටවල් හදන්න බෑ කියලා අපිම කියද්දි, හරිද? වයසට ඇවිල්ලා වුණත් අපි කියද්දි මේ මුන් අපිට හරියන්නේ නෑ, මුන් වෙනස් වෙන්න ඕන, මේ රටේ දේශපාලන වෙනස් වෙන්න ඕන, මුන් පරණ මිනිස්සු මුන්ට අදහසුත් නෑ කියලා අපිම කියද්දි, අපි බිමින් තියලා තියෙද්දි මේ තරුණ ළමයි අපි බිමින් තියපු එක ඔළුවේ තියාගෙන දුවන්න හදන්නේ ඇයි? මොකද්ද බං හේතුව? යකෝ මට තේරෙන්නේ නෑ. උඹලට ඕක තේරෙනවා නම් මොකද්ද මේ අපිට තේරෙන්නේ නැති උඹට තේරෙන, තරුණ ළමයි ජෙන් සීලා, උඹලට තේරෙන දෙයක් තියෙනවා නම් මටත් කියපන්. ඇයි? ඇයි? මට පොඩ්ඩක් කියපල්ලකෝ ප්ලීස්..